ඔන්න ඉතින් හැමෝම ඉල්ලපු විදියටම කුකුලෙක් ගෙනාවා, Prime 7 Season 1 කුකුලෙක්. ඉතින් මේ කුකුලගේ මොනවද තියෙන්නේ කියලා බලන්න කලින් මේ ඉමෝට් දෙක දාලා පොඩ්ඩක් අතල්ලක් අරන් ඉමු. ඉතින් සුපිරියක් ඈ මේ ඉමෝට් එහෙම මේ මං මේ කොඩි ඉමෝට් එක පරණ එක කියලා හිතුවේ, බලද්දි මේ හතර වටේ කරකලා තාරින අලුත් එකක් දීලා තියෙනවා. ඉතින් ගරින එක ඉතින් ගැම්මක් තමයි. ඉතින් අපි ටක් ගාලා යන් කලෙක්ෂන් පැත්තට මොනවද මේ කුකුලයි තියෙන්නේ කියලා. ඉතින් මේක කුකුලයි කවුන්ට් එක කියලා මං ඔයාලට කියලා තියෙන්නේ. ඉතින් ඒකේ ඉඳ මේකේ කිට් මචං 257ක් තියෙනවා. ඒකත් එක්ක ෂර්ට්ස් මචං 587ක්. ඉතින් අම්මා කොට උඩු තමයි. ඉතින් සුපිරියක්. ඉතින් මේක මචං බැච් ටික බලද්දි ඔයගොල්ලෝට සීසන් ටික දැනගන්න පුළුවන් වෙයි. ඒකත් එක්ක කිට් එක උඩින් පල්ලෙන් බලන් යන්න. ඉතින් ෆුල් කලෙක්ෂන් බලන්න ඕන නම් කරන්න තියෙන්නේ අපේ WhatsApp channel එකට join වෙන්න. YouTube කට්ටියට මම ලින්ක් එක කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. Facebook කට්ටියටත් මං දාලා තියන්නම්. ඒකත් එක්කම TikTok කට්ටියට මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න පුළුවන්. එතකොට මං ලින්ක් එක දෙන්නම් ඔයාලට. අපේ WhatsApp channel එකේ ඒකේ තියෙනවා මේ වගේ ඕන තරම් කලෙක්ෂන් අපි ළඟ. හරි බංගල මේකේ උඩින් පල්ලෙන් බලමු. ඉතින් මේකේ ෆුල් කොලාජ් එකේම අපි තියෙනවා මේ WhatsApp channel එකේ. ජොයින් වෙන්න. දැන්ම ලින්ක් තියෙන කට්ටිය ජොයින් වෙන්න. එහෙම නැත්නම් නම්බරේ තියෙන මෙතන නම්බරේට මැසේජ් එකක් දාන්න. ඔයාලට ඕනම කුකුලෙක් වගේම සකුරද කුකුලද එහෙම නැත්නම් හිප් හොප් ද ඕන එකක් තියෙනවා අපි ළඟ. හරි බං එල. ඉතින් මේකේ ෂොට්ගන් පැත්තත් බලන්න ට්‍රොපිකල් එකක් තියෙනවා. ඊට පස්සේ තනකොළ ගලවන් යන ගිනි ෂොටියක් තියෙනවා. ඉතින් මේක කස්ටම් ගහන කෙනෙක්ට වුණත් සුපිරියක්. ඉතින් මේක රීජන් මං හිතන්නේ මේ එකවුන්ට් එක රීජන් හරියටම මට මේ රීජන් ගන්න මතක නෑ. මම රීජන් තියෙන එකක් මං හිතන්නේ මේ එකවුන්ට් එක. ඉතින් ඒ බෑ මේ ප්‍රොෆයිල් එකට ගියපුවාම මේ ඇනිමේෂන් එක නම් ගිනි ගින්දර ඈ. සියාටම පට්ටම ඇනිමේෂන් එකක්. මම කියන්නේ මම ගේම් එක ගහපු කාලේ ඔහොම එකක් ආවේ නෑ. දැන් ඒක ඇවිල්ලා තියෙන සිරානම් ගතියක් ඒක. ඉතින් මේක ඇවිල්ලා ලෙවල් 76. ඊට පස්සේ බැච් ටික බලමු. අපි සීසන් ටික බලාගෙන යන්න. මේක ඉතින් සීසන් 1 ඉඳන් ගහපු සුපිරියක් තමයි. ඉතින් පේනවා ඉතින් බැච් ටික දැක්කම ඉතින් මේක සීසන් 7 තියෙනවා. ඉතින් ඒ හින්දා ඕගොල්ලන්ට බයක් සැකක් නැතුව සීසන් 5 එකක් තියෙනවා, සීසන් 7 උත් තියෙනවා සුපිරියක්. ඉතින් ඕන කට්ටියට ටක් ගාලා මැසේජ් එකක් දාන්න අපේ WhatsApp channel එකට සෙට් වෙන්න. යම්මටම බයි බයි.